දැන් මේ මොබයිල් ෆෝන් කියන දේ හැමෝගෙම අතට නැතිම බැරි ප්‍රොඩක්ට් එකක් වෙලා ඉවරයි. සාමාන්‍යයෙන් ඔයාලා වීඩියෝ රෙකෝඩින් එකේ ඉඳලා වීඩියෝ එඩිටිං එකේ ඉඳලා ඒ වගේම තමයි කොන්ෆරන්ස් කෝල්ස්, ක්ලාස් ඇටෙන්ඩ් කරන ඒවා හැම එකක්ම දැන් මේ කරන්නේ මොබයිල් ෆෝන් එකේ. ඉතින් මොබයිල් ෆෝන් එක අතේ තියාගෙන අනිත් වැඩ ටිකත් කරගද්දි ඒක අපහසුතාවයකට පත් වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් Ugreen ලගේ මේ කියන ස්ටෑන්ඩ් වැරයිටිස් ටික යූස් කරලා ටේබල් එක උඩ තියාගෙන ඔයාලගේ වැඩේ ඊසිලි කරගන්න. ඉතින් මේ මොඩල්ස් ගත්තොත් එහෙම මෙයාලගේ එකක් නෙවෙයි දෙකක් නෙවෙයි මොඩල්ස් 10ටත් වැඩිය තියෙනවා. එකින් එකට ඔයාලට විස්තර මං කියන්නම්. සාමාන්‍යයෙන් මැග්නට් මොඩල් එකේ ඉඳලා රොටේට් කරගන්න පුළුවන් මොඩල් එකේ, ක්ලිප් කරගන්න පුළුවන් මොඩල් එකේ ඉඳලා එක්ස්ටෙන්ඩ් කරගන්න පුළුවන් මොඩල් එකේ ඉඳලා ලොකු රේන්ජ් එකක් තියෙනවා. මැටීරියල්ස් ගත්තොත් එහෙම ප්ලාස්ටික්, ඇලුමිනියම්, මෙටල් කියලා ලොකු රේන්ජ් එකක් තියෙනවා. ඉතින් ඒ ගැන වැඩි විස්තර බලමු. මෙන්න මේ තියෙන්නේ Ugreen ලගේ durable and hardly use කරගන්න පුළුවන් ස්ටෑන්ඩ්ස් ටික. මේක මොබයිල් ෆෝන් ස්ටෑන්ඩ්ස් ටිකක්. මේකේ ලොකු වැරයිටිස් ටිකක් තියෙනවා කියලා මං කලින් ඔයාලට කිව්වා. මේ තියෙන එකින් එකට මොඩල්ස් වෙනස් මොඩල්ස්. මේ මොඩල් එක ගත්තොත් එහෙම මේක මැග්නටික් මොඩල් එකක් කියලා කිව්වට ඔයාලගේ මොබයිල් ෆෝන් එකේ මැග්නටික් එක නැතත් මේ වගේ මෙයාලා මේ බොක්ස් එක ඇතුලේ මේ වගේ රින්ග් එකක් දෙනවා. ඒක ඇටච් කළා වුණත් මේකෙන් ඔයාලට මේ යූසේජ් එක කරගන්න පුළුවන්. මේක 360 රොටේට් කරගන්න පුළුවන්. පෝටබල් මොඩල් එකක්. මේකේ වාසිය තියෙන්නේ මේක නෝමල් ටේබල් එක උඩ මෙහෙම තියාගෙන යූස් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලගේ ඕන ටේබල් එක මේක මේ විදිහට ක්ලිප් කරගන්නත් පුළුවන්. මේක ස්ට්‍රෙචබල් මොඩල් එකක්. ස්ට්‍රෙච් කරලා ක්ලිප් කරගත්තට පස්සේ ස්ටේබලි ඔයාලට මේ වැඩේ කරගන්න පුළුවන්. මේ මොඩල් එකට අමතරව මේ මොඩල් එක මේක ස්ලිම් මොඩල් එකක්. මේක එක්ස්ටෙන්ඩ් කරගන්න පුළුවන් මොඩල් එකක්. මේක ප්ලාස්ටික් මොඩල් එකක්. මේක තියෙන්නේ ඔයාලට නවල කරලා මේ විදිහට පෝටබල් විදිහට අරන් යන්න පුළුවන් මොඩල් එකක්. මේකත් one of the best model එකක්. මේ මොඩල් එක ගත්තොත් එහෙම 360 මොඩල් එකක්. ෆෝන් එක තියලා ඔයාලට 360 රොටේට් කරගන්න පුළුවන්. ඒ වගේම මේක ඇඩ්ජස්ට් කරගන්නත් පුළුවන්. හයිට් එක ඇඩ්ජස්ට් කරගන්නත් පුළුවන්. ඇන්ඩ් බේස් එක මෙටල් ඇන්ඩ් ෆෝන් එක තියන්න පුළුවන්. මේ කෑල්ල ප්ලාස්ටික්. ඇන්ඩ් මේ මොඩල් එක ගත්තොත් එහෙම හොඳ හාඩි මොඩල් එකක්. මේක ස්ටෑන්ඩඩ් ෆෝන් මොඩල් එකක්. මේක එක්ස්ටෙන්ඩ් කරගන්න බැහැ. හැබැයි ඔයාලට මේක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඇන්ඩ් හොඳ බේස් එකක් දීලා තියෙන හින්දා හොඳ බරක් අල්ලන්න පුළුවන් මොඩල් එකක් මේක. මේ මොඩල් එක ගත්තොත් එහෙම මේක very latestly මෙයාලා Ugreen ලා ලොන්ච් කරපු මොඩල් එකක්. මේක fully metal model එකක්. මේ විදිහට නවලා ඔයාලට නෝමල් ස්ටෑන්ඩ් එකක් විදිහට මේක මෙහෙම යූස් කරගන්නත් පුළුවන්. එහෙමත් නැත්තම් මේක ට්‍රයිපොඩ් එකක් විදිහට ඔයාලට යූස් කරගන්නත් පුළුවන්. ඇන්ඩ් මේක මැග්නටික් මොඩල් එකක්. මං කලින් කිව්වා වගේ මේකටත් මේ විදිහටම රින්ග් එකක් දෙනවා. ඒ කියන්නේ MagSafe model එකක්. ඔයාලගේ ෆෝන් එක MagSafe නැත්තම් ඔයාලගේ බැක් කවර් එකට මේක ඇටච් කරගත්තට පස්සේ මේකෙන් ඔයාලට මේ දේ යූස් කරගන්න පුළුවන්. ඇන්ඩ් මේ මොඩල් එක ගත්තොත් එහෙම මේක ෆුලි මෙටල් මොඩල් එකක්. ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්, එක්ස්ටෙන්ඩ් කරගන්නත් පුළුවන් මොඩල් එකක්. මෙන්න මේ විදිහට තියාගන්න පුළුවන්. මොබයිල් එක මේ විදිහට තියාගෙන යූස් කරගන්න පුළුවන් මොඩල් එකක්. මේ මොඩල් එක එක්ස්ටෙන්ඩ් කරගන්න බැරි මොඩල් එකක්. හැබැයි අනිත් වැඩ ටික ඔක්කොම ඔයාලට මේකෙන් කරගන්න පුළුවන්. මේකත් ෆුල් මෙටල් මොඩල් එකක්. ඇන්ඩ් මේ මොඩල් එක ගත්තොත් එහෙම නවා ගන්න පුළුවන් මොඩල් එකක්. මේ දෙකට සාපේක්ෂව මේකේ චුට්ටක් බරගතිය අඩුයි, ස්ලිම් මොඩල් එකක් මේක. ඉතින් මේකෙන් වුණත් ඔයාලගේ වැඩ ටික කරගන්න පුළුවන්. ඇන්ඩ් ෆයිනල්ම මොඩල් එක තමයි මේ මොඩල් එක. මේකේ විශේෂත්වය තමයි සාමාන්‍යයෙන් ඔයාලා ලයිව් ස්ට්‍රීම් කරනවා නම් නැත්නම් YouTube වගේ දෙයක් කරනවා නම් කුකින් වගේ දෙයක් කරනවා නම් මොබයිල් ෆෝන් එක එක තැනක ඇටච් කරලා තියාගන්න වෙනවා. ඒ වගේම ෆ්ලෙක්සිබල් ආර්ම් එකක් දීලා තියෙන හින්දා මේ ෆ්ලෙක්සිබල් ආර්ම් එක යූස් කරලා ඔයාලට පුළුවන් මේක එක්ස්ටෙන්ඩ් කරන්න, නවන්න කරන්න ඔයාලගේ අවශ්‍ය ඕන ලොකේෂන් එකට මේක මේව කරගන්න පුළුවන්. මේකේ වාසිය තියෙන්නේ මේක බුරුල් කරලා ඔයාලගේ අවශ්‍ය ඕන ටේබල් එක උඩ මේක ඇටච් කරගත්තට පස්සේ හොඳ ෆර්ම්ලි තියෙනවා. මේකට ඔයාලගේ ඕන මොබයිල් ෆෝන් එකක් ක්ලිප් කරගන්න පුළුවන්. ටැබ් එකක් වුණා ස්ටෑන්ඩඩ් සයිස් එක බලාගෙන ක්ලිප් කරගන්න පුළුවන්. මොබයිල් ෆෝන් එකට තමයි මේක මොස්ට්ලි රෙකමන්ඩ් කරන මොඩල් එකක් මේක. ඉතින් මේ වගේ ඕන ප්‍රොඩක්ට් එකක් මෙයාලගේ බම්බලපිටියේ තියෙන ඔෆිෂියල් ස්ටෝර් එකට විසිට් කරා කියලා කියන්නේ මේ විදිහටම ප්‍රොඩක්ට් එක එළියට අරගෙන ෆිසිකලි ප්‍රොඩක්ට් එක චෙක් කරලා බලන්න පුළුවන්. ඔයාලගේ ඩිවයිස් එකට තියලා බලන්න පුළුවන්. ඒ වගේම තමයි ugreen.lk කියන මෙයාලගේ ඔෆිෂියල් වෙබ්සයිට් එක ඇතුළට යන්න ෆෝන් ස්ටෑන්ඩ් කියලා වෙනම කැටගරි එකක් තියෙනවා. ඒක ඇතුලේ මේ මොඩල් හැම එකක්ම අපි අප්ලෝඩ් කරලා තියෙනවා. එතනින්ම ඕඩර් එක දාගන්නත් පුළුවන්. මේ වගේ one of the best and high quality and durable model එකක් පර්චේස් කරගන්න.